ඔයා ගාව තියෙන Ghibli style photo එකක් ඇනිමේෂන් වීඩියෝ එකක් කරගමු. ඔයා ගාව තියෙන Android phone එක නම් Play Store එක හරි iPhone එක නම් App Store එක හරි ඕපන් කරගන්න. App එක ඕපන් කරගෙන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Pixverse AI video කියලා. මං ගාව තියෙන Android phone එක නිසා මං Play Store එකේ මේ විදිහට ඇප් එක සර්ච් කරගන්නවා. මං දැනටමත් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයා ඇප් එක තාම ඩවුන්ලෝඩ් කරපු නැති කෙනෙක් නම් මෙතනින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න. ඇප් එක ඕපන් කරද්දී ඔයාලට Google account එකක් දෙනවා. ඔයා මෙතනින් ඔයාගේ Google account එක තියලා ඇප් එකට ලොග් වෙන්න. මම මේ විදිහට මගේ Google account එක තියලා මං ඇප් එකට ලොග් වුණා. මුලින්ම ඇප් එකට ලොග් වෙද්දී අපිට පේනවා ඇප් එකට අලුතෙන් ආපු ටෙම්ප්ලේට් එක. දැනට මේ ටික ස්කිප් කරගන්න. ඊට පස්සේ අපිට තියෙන මෙතන ඇප් එක උඩ තියෙන image to video කියන ඔප්ෂන් එකෙන් අපේ ගැලරි එකේ තියෙන Ghibli photo එක ඇප් එකට අප්ලෝඩ් කරගන්න. මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ එකක් ඇප් එකට අප්ලෝඩ් කරගන්නවා. ෆොටෝ එක අප්ලෝඩ් කරගෙන යනවා නම් ඔයාලට මෙතන පේනවා උඩින් choice effect කියලා ඔප්ෂන් එක. ඔප්ෂන් එක ටච් කරලා අපි ඇතුළට ගියාට පස්සේ අපිට පේනවා ඒ කට්ටිය ගාව තියෙන ඉෆෙක්ට් කොටස් වලට බෙදලා මේ දවස්වල ට්‍රෙන්ඩින් යන ඉෆෙක්ට් මොනවද? The coolest, epic transformation, crazy and cute වගේ එක එක විදිහේ ඉෆෙක්ට් අපිට බලා ගන්න පුළුවන්. අපිට ඕනේ ට්‍රෙන්ඩින් වල උඩම තියෙන Ghibli live කියන ඉෆෙක්ට් එක අපි එතනින් තෝරගන්න. ඉෆෙක්ට් එක තෝරගෙන ක්ලික් කරගත්තට පස්සේ අපේ ෆොටෝ එකට යටින් පේනවා මෙතන ක්‍රියේට් කියලා ඔප්ෂන් එක. ඒක ක්ලික් කරාට පස්සේ අපේ ඉෆෙක්ට් එකත් එක්ක අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා. ෆොටෝ එක අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ අපි ආයේ කලින් හිටපු අපේ ඉෆෙක්ට් ලිස්ට් එකේ තියෙන තැනටම වැටෙනවා. එතනින් දකුණු පැත්තේ යට තියෙන ප්‍රොෆයිල් ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ අපිට වෙනවා අපේ වීඩියෝ ජෙනරේට් වෙනවා. අපේ වීඩියෝ ජෙනරේට් වෙලා ඉවර වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එක ලස්සන ලස්සන ඇනිමේෂන් වීඩියෝ එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. එතන උඩ තියෙන ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක ක්ලික් කරලා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් මේක ලයික් එකක් දාන්න. එහෙනම් අපි ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු.